යාලුවනේ කොහමද ඔයාලා හොඳින් ඇති කියලා හිතනවා අද මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා චීනට ඉන්න එන්න ඉන්නවා නම් يعني චීනට ඇතුළු වෙන කලින් මොන වගේ වීසා වලටද මොන වගේ කාණ්ඩයට අයත් වන වීසා වලටද ඔයාලා ඇප්ලයි කරන්න තියෙන්නේ ස්ටුඩන්ට් කෙනෙක් නම් වෙනම වීසා එකක් තියෙනවා විසිට විසිට කරන්න ඉන්නවා නම් ඒකට වෙනම වීසා එකක් තියෙනවා අදාළ කාණ්ඩ වලට අයත් වීසා වලින් කීපයක් තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මොන වගේ වීසා වලටද ඇප්ලයි කරන්න තියෙන්නේ කියන වීසා ගොඩක් තියෙනවා කැටගරිස් ඉතින් ඒකෙන් වීඩියෝ දෙකකින් මම කියන්න බලාපොරොත්තු වෙනවා එක වීඩියෝකින් තුනක් හතරක් වගේ මම කියන්න කියන්නම් මේ වීඩියෝකෙදී ඊළඟ වීඩියෝදී ඊටු කොටස් ටික මම කියලා දෙන්නම් ඉතින් යමු අපි වීඩියෝට ගිහින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා ඒ වගේම ඔයා තාම අලුත් මාව subscribe කරලා නැත්නම් තාම ගිහින් subscribe කරන්න එහා පැත්තේ bell icon එක ඔබල තියාගන්න මම දාන වීඩියෝ එසනිම ඔයාලා ගන්න ගන්න පුළුවන් වෙන්නේ subscribe කරලා ඒ වගේම bell icon එක ඔබල තිබ්බොත් විතරයි අපි යමු let's go ඉතින් යාළුවනේ අපි බලමු පළවෙනි වීසා එක මොකක්ද කියලා පළවෙනි වීසා තමයි L වීසා L වීසා කාණ්ඩය අයත් වන්නේ tourist visa කියන කාණ්ඩයට එතකොට ඔයා බලාපොරොත්තු වෙන්න ඕන චීනට එන්න visit එකක් දාන්න මේ චීන මොනවද තියෙන්නේ කියලා මම tourist visa එකක් අරගෙන tour එකක් එනවා නම් tourist visa කියන කාණ්ඩය අයත් වෙන වීසා එකට එහෙම නැත්නම් L වීසා එකට තමයි ඔයාලා apply කරන්න සිද්ධ වෙන්නේ. එතකොට එතනදී දෙනවා ඔයාලට single entry සහ double entry. ඒ කියන්නේ ඔයාට පුළුවන් වීසා එක apply කරාට පස්සේ දවස් 30 සිට 90 දක්වා ඔයාලට වීසා එක දෙනවා. ඔයාලට යන්න එන්න පුළුවන් ඒ මාස 3 කාලය ඇතුළත ඔයාලට tourist කරන්න පුළුවන්. චීනට ඇවිල්ලා ඒ වගේම තමන්ට බෑග් කරන්නත් පුළුවන් ඒ මාස 3 ඇතුළත ඉතින් ඒ විදිහට තමයි tourist visa එක එයාලා කැටගරි ලිස්ට් එක දාලා තියෙන්නේ. යාළුවනේ දෙවෙනි visa එක තමයි F visa. F visa කියලා කියන්නේ non commercial visit visa. ඒ කියන්නේ example එකක් ගත්තොත් lectures කෙනෙක් කියන්නේ කථිකාචාර්යෙක් ලොකු teacher කෙනෙක් එහෙම නැත්නම් විශ්වවිද්‍යාලක කවුරු හරි හොත් lectures කෙනෙක් research කරන කෙනෙක් එයාට එන්න පුළුවන් මෙන්න මේ F කියන කාණ්ඩය ආතන වීසා එක apply කරලා මොකද එයාලට කලින් වගේම එයාලට දෙනවා වීසා එක මාසෙට දවස් 30 සිට 90 දක්වා කියන දවස් කීපය තමයි එයාලට මාස 3 තමයි එයාලට වීසා එක දෙන්නේ ඉතින් එයාලට කලින් වගේම single entry සහ double entry එයාලට තියෙනවා ඉතින් එයාලට පුළුවන් මෙහෙට ඇවිල්ලා research කරන්න ඒ වගේම lectures කරන්න එක එක activities තියෙනවා එයාලට එක මීටින්ස් තියෙනවා ඉතින් ඒ වලට සහභාගී වෙන්න නම් එහෙම නැත්නම් ඒ ලෙක්චරර්ස්ලා රිසර්ච් කරන කට්ටිය ඒ වලට සහභාගී වෙනවා නම් මෙන්න මේ F කියන කාණ්ඩය අයත් වෙන වීසා වල තමයි ඇප්ලයි කරන්න සිද්ධ වෙන්නේ ඉතින් යාළුවනේ තුන්වෙනි එක තමයි M වීසා M වීසා කියලා කියන්නේ බිස්නස් වීසා දැන් උදාහරණ වශයෙන් ඔයා බිස්නස් වීසා කියුවම ඉතින් ඔයාලා දන්න මොකද මම කියන්න යන්නේ කියලා ඉතින් බිස්නස් වීසා කියලා කියන්නේ ඔයා බිස්නස් කරන්න ඉන්නවා නම් ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම චීනට එන්න බලාපොරොත්තු වෙන එම චීනට ඇවිල්ලා බිස්නස් එකක් කරන්න ඉන්නවා නම් ඔහු ඒවා බිස්නස් මීටින් එකක් තියෙනවා නම් මෙන්න මේ කාණ්ඩ M කියන කාණ්ඩයට අයත් වෙන වීසා වලට තමයි ඇප්ලයි කරන්න සිද්ධ වෙන්නේ එතනදී දෙනවා ඔයාලට මාස 6ක් වීසා එක දෙනවා ඉතින් නමුත් එයාල කියලා තියෙනවා මාස 6ට කලින් එයා පිට වෙන්න ඕන චයිනා චීනේ ඉතින් මාස 6ක් එයාලට දුන්නට මාස 6ක්ම මෙහි ඉන්න බෑ මාස 6ට 6 වෙන්න කලින් 5 4 5 ඒ වගේ ඇවිල්ලා ඉඳලා මාස 4 5ක් ඉඳලා එයාලට ආපහු පිට වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය බිස්නස් කරන කෙනෙක් නම් සාමාන්‍ය එච්චර ගාණක් එච්චර මාසයක් ඉන්න නැහැ. මොකද එයාලට මීටින්ස් තියෙනවා නම් මීටින් එක ඉවර කරලා එයාලට ඇටෙන්ඩ් කරලා ඉවරට පස්සේ එයාලා බැක් කරනවා සාමාන්‍ය මාසයක් වගේ ඉඳී ඕනනම් සතියක් වගේ මාස දෙකක් වගේ ඔච්චර ඉඳී වේ. ඊපස් ආපහු අවශ්‍ය වුණාම යාළේ යාළට වීසා එක රිනියු කරන්න ඕනේ නැහැ. මාස 6ක්ම වීසා එක දීලා තියෙන නිසා මාස 6ට කලින් එන්න පුළුවන්. නමුත් මාස 6 වෙන්න කලින් යාළට ආපහු වීසා එක රිනියු කරන්න සිද්ධ වෙනවා. ඉතින් යාළුවනේ ඔයා බිස්නස් එකක් කරනවා නම් මෙන්න මේ M කියන චීනට එන්න බිස්නස් එකක් කරනවා නම් කරන්න බලාපොරොත්තු වෙන චීනට එනවා නම් බිස්නස් වීසා එකක් දාලා එනවා නම් අනිවාර්යයෙන්ම මේ කියන M කියන වීසා කාණ්ඩයට අයත් වෙන වීසා එකකට තමයි ඔයාලට ඇප්ලයි කරන්න සිද්ධ වෙන්නේ. ඊපස්සලෝනේ ඊළඟ වීසා එක කියලා කියන්නේ EZ වීසා. EZ වීසා කියලා කියන්නේ ඔයා චීනට එන්න වර්ක් කරන්න ඉන්නවා නම් ඒ කියන්නේ වැඩ කරන්න ඉන්නවා නම් එම්ප්ලොයි කෙනෙක් එන්න බලාපොරොත්තු එම්ප්ලොයි කෙනෙක් විදියට එන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම්
කියන වැඩ කරන්න ඉන්න බලාපොරොත්තු වෙන්න වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ ඉසට් වීසා එක කියන කාණ්ඩේ ආයත් වෙන එක තමයි වා වැටෙන්නේ. ඒ වගේම අප්ලයි කරන්න සිද්ධ වෙන්නේ ඇම්බසඩර් ගිහලා. I think එතනදී ඔයාට පුළුවන් ෆැමිලි මෙම්බර්ස්ලා අරගෙන යන්න. ඒ කියන්නේ ඔයාලා කසාද බැඳලා නම් මෙඩිකල්ලා නම් ඔයාට පුළුවන් ෆැමිලි මෙම්බර්ස් ඔක්කොම අරගෙන යන්න මෙන්න මේ ඉසට් කියන කාණ්ඩේ ආයත් වෙන වීසා අප්ලයි කරලා. I think එතනදී දාලා නැහැ ඇත්තටම කොච්චර ප්‍රමාණයක් වීසා එක දෙනවද කියලා. නමුත් ඔයාලට දෙනවා මාසයක් වගේ. මම හිතන්නේ තමන්ගේ රටෙන් චීනට ඇතුළු වෙන්න කලින් වීසා එක අප්ලයි කරනවා නම් මාසයක් වගේ ඔයාලට දෙන ඔයාලා වීසා එක දෙනවා. ඉතින් මාසයට කලින් يعني මෙහෙට ඇවිල්ලා මාස පිරෙන කලින් අනිවාර්යයෙන්ම ඒ වීසා වලට රෙසිඩන්ට් වීසා එක අප්ලයි කරන්න සිද්ධ වෙනවා මම දන්න තරමට. ඉතින් මම අහලා යාළුවනේ ඔයා දැන් ඔයාලා දැන් ඔයාලට තේරෙනවා ඇති වීසා කැටගරිස් කොහොමද බෙදලා යන්නේ කියලා. ස්ටුඩන්ට් කෙනෙක් කියනවා නම් ඔයා බිස්නස් වීසා එකක් දාගෙන ඉන්න බෑ, ටූරිස්ට් වීසා එකක් දාගෙන ඉන්න බෑ. ඉතින් වෙනම කාණ්ඩේ ඒකට අදාළ වෙනම කාණ්ඩේ තියෙනවා වීසා වලට ඇප්ලයි කරන්න. ඉතින් යාළුවනේ දැන් ඔයාලට දැන් හොඳටම තේරෙනවා ඇති මොකද මේ වීසා කැටගරිස් එක කියලා. ඉතින් අදර මෙච්චරයි. තව කොටස් කීපයක් තියෙනවා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙනවා ඒ කොටස් කීපයම ඔයාලට වීඩියෝ තව වීඩියෝ එකකින් දෙවෙනි වීඩියෝ එකකින් කියන්න. ඉතින් යාළුවෝ මම ගිහලා එනවා. මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, මගේ වීඩියෝ එකට ප්‍රශ්නක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකදී ඔයා කමෙන්ට් කරන්න. මොකද අවශ්‍යතාවය ඔයාලට මොනවද ඕන, ඔයගේ මොනවද ইনফরমේෂන් ඕන කමෙන්ට් කරන්න. මම ඔයාලට රිප්ලයි කරන්න බලාපොරොත්තු ඉන්නවා. ඒක නිසා ඔයාලට ඔයාලා හැමෝටම ජය වේවා. පරිස්සමින් ඉන්න ගෙදරට වෙලා කොරෝනා ආපහු වැඩි වෙගෙන යන්නේ වෛරස් එක. ඉතින් ඔයාලා හැමෝගෙම ඒක ආයතන කරන පරිස්සමින් ඉන්න එලියට යන මාක්ස් එක දාගෙන යන්න. ඊට පස්සේ ඔයාලා හැමෝටම ජය වේවා.